පල්ලෙට ආපු එක ගැන මට පුදුම සතුටක් තියෙනවා. මගේ මුළු පරම්පරාවටම කියලා ආවේ කැම්පස් එකේ ළමයි මේ. ඒ කට් කරේ ඒ කාලේ බං. එහෙම දත යනවා කට් කරේ දැන් චොප් කරන්නේ බං. පොඩි කරලා පොඩි තරම් නෑ. ඔයාගේ මුළු මූණම ඇහෙනවා. මගේ ෆේරල්. කතා කරාට පොඩ්ඩක් අමාරුයි ගයිස්. මේ ඔය ඉතින් මගෙන් අහගන්න තමයි හදන්නේ කවුරු හරි කවුරුවත් කවන්නේ නැහැ ඒ කියන්නේ මේ ප්‍රැන්ක් එකක් නෙමෙයි මම අර මේ මේ ඒ කියන්නේ එහෙම හිතන්න එපා. මේ බලන්න ගාලු ජනතාවගේ මේ මොනවද මාර්ග සංඥා මේ ඕ බලන්න. මේ තියෙන මිනිස්සුන්ට විතරයි පේන්නේ මෝඩයන්ට පේන්නේ නැහැ ඔක හරියට. මොකද මේ පැත්තේ මේ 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 නිල නිල නිලට මං ෆොටෝ එකක් දාලා අහන්න මේක මේ කහට කහේ. දමට දමේ ගාල්ලත් ලස්සනයි ගාල්ලේ මිනිස්සුන්ගේ හදවතුත් ලස්සනයි ඔක්කොම ලස්සනයි ගාල්ලේ මිනිස්සුත් ලස්සනයි ඔව් ගාල්ලේ මිනිස්සුත් ලස්සනයි පුතු පැටියාගේ සතුට. අනේ ගොනෝ. අනේ ගොනෝ ගොනා. අපි බාබකියු දාන්න යන්නේ.